ඕකද ගහ කෝකද ගහ වෙලා එනවා. ටක් ගාලා කියන්න. මුදලාලි මේ තියෙන්නේ පොල් ගහ. පොල් ගහ, ඔව්. මේ තියෙන්නේ අපි හැමදේම කරන ලැට් එක. හැමදේම කරන ලැට් එක. ඒක ගැන එච්චර ලොකුවට හිතන්න එපා. මේ පොල් ගහ වට්ටලා දෙන්න මට ලැට් එක බේරලා. පොඩි සිද්ධාන්තයක්. මම කැමරා එකට කරලා. ආ බ ඕනේ නෑ. මෙයා ගැන ඔයා දන්නේ නෑ. සුපිරි බාසු නෑ කෙනෙක්. එක දවසක් පොල් ගහක් තිබ්බනේ මෙහෙම නැවිලා. තව නැමිලා තිබ්බේ නේ. තව පොඩ්ඩක් නැවිලා තිබ්බේ. මෙතනින් දැම්ම වී කට් එක වැට්ටුවා කියන්නේ පොල් ගහ මේ පැත්තට. අනේ හොඳයි නේ. ඔයා ගිහිල්ලා පොල් ගහ වැටතර ඉරක් අදින්නකෝ. ඉරක් අදින්නකෝ. මුදලාලි යන්. මේ මුදලාලි මට කොහොම හරි පොල් ගහ වට්ටලා දෙන්න ලැට් එක බේරලා හොඳේ. හරි හරි. මුදලාලි ලැට් එක නම් බේරලා. ඒක බය වෙන්න එපා ඔයා ඉන්නකෝ. මුදලාලි ලැට් එක බේරලා. පොඩ්ඩක් ඉන්නකෝ. තමුසේගෙන් මාර වදයක්නේ තියෙන්නේ. දැන් තමුසේට විශ්වාස නැද්ද? හරි. ගහ කපන ගමන් ලැට් එකේ ඉන්නවා මම. වාස උඹ කප්පන්. කොහොමද අපේ බස් නෑ වෙල්ලගේ වැඩ? තමුසේ රීවනේ. නෑ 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 මම ඇතුලේ රීවේ නෑ. වාඩි වෙලා හිටියා විතරයි. ලැට් එක නම් බේරුණා. මොනවා ගැට වෙලා තියෙන දේ? குடிப்ப கூடே படிச்ச மட்டும்தான் கடைக்கும் சோறு படிப்பு இல்லனா இல்லனா. சொல்லிட்டு.